මෙන්න මේ වගේ AI powered diagrams හදාගන්න පුළුවන් platform එකක් ගැන කියන්නද? අපිට ඕන කරන අයිඩියා එක දුන්නම මෙන්න මේ වගේ ලස්සනට හදාගන්න පුළුවන්. මේකේ ඩයග්‍රෑම්ස් වර්ග 9කට විතර සපෝට් කරනවා. Mind maps, flow charts, class diagrams, tables, timelines වගේම කන්බාන් බෝඩ් එකක් වුණත් හදාගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, රියල් ටයිම් කොලැබොරේෂන් කරන්නත් පුළුවන්. එතනදී කමෙන්ට්ස්, ස්ටිකි නෝට්ස් එහෙමත් යූස් කරන්න පුළුවන්. ෆ්‍රී ප්ලෑන් එකේ ඩයග්‍රෑම්ස් තුනක් හදාගන්න පුළුවන්. ඒ වගේම AI credits 1000ක් තමයි හම්බෙන්නේ. නැත්නම් මෙන්න මේ වගේ ප්ලෑන් එකකට උනත් යන්න පුළුවන්. ඉතින් මේ ප්ලැට්ෆෝම් එක තමයි Fluic. මෙහෙමයි ඉතින් මේවා මැනුවලි හදාගන්න පුළුවන් නම් තමයි ගොඩක් හොඳ. ඒත් අපිට ටාස්ක් එකක් එෆිෂන්ට් විදිහට කරගන්න පුළුවන් නම් අර තනියම හදන්න දන්න කෙනාට උනත් ඒ විදිහ යූස්ෆුල් වෙනවනේ. ඉතින් ඒක නිසා ඔයත් try කරලා බලන්න. මේ ප්ලැට්ෆෝම් එකේ ලින්ක් එකත් වෙනද වගේම අපේ බයෝ එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. සේව් කරලා තියාගන්න පස්සේ හරි ඕනේ වේවි. එහෙනම් අනිත් අයටත් දැනගන්න මේක ෂෙයා කරලා ඔයාට තාම මේ වගේ ඉන්ටරෙස්ටිං දේවල් අපෙන් දැනගන්න ඕන නම් දැන්ම ෆලෝ කරලා තියාගන්න..